के मन सुबानी सुबानी की वे सुबानी मिस स्कूले आने सुबानी फोटो को मिलने सुबानी कोम तो पारो आ गए इधर क्यों विस्तर का आवे सेकेट आवे फोन नंबर का बताया नहीं मात तो ऐड खाता करा नॉन की क्या हिते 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 कोहेद मैं वैदर राजकारी ते का ओक्को मावत कुना खारदरे पीटे खारदरे ने हरे हरे इन्नो को मंदिर पुताई का तो आगे तमाई किए की हिते उते मैं बात ये नहीं था हाँ देता मैंने सेला आके क्या है मकाने ने दो हिंदा तमाई मेहम आती ने को देंगे आ पांते किया पाहुकी टिके में पोता कतिंग एल्लू ने माँ मुझे बैल्ले बैल्ले तमे पांते टे आवाज आते महात्यत हॉस्पिटल लेके नहीं था मान देखा पाते रहती है ना अब ये क्या कथा नौकरी में सुबानी प्रिंसिपल उत्ते हुआ मिसाइ स्कूल ने नेत्ता किया ला हे भाई मोनिच्चा और ठाणे देवर ये गुल है मोटे मोनो ने माव स्कूलें पढ़ना कर, उन्हें माम में इधे एक उन्हें कर लेतुना। ये उन्हें टे एवज पीले वेटे करेगा ना, नेतना अनागतर पेंशन नेगत नेती वे। पार्थ मान्याक नेती मार्टे, उन्हें अनागते आते सुबानी। एक निमि, वो यहाँ में आवे इधा पानी भी देते थे। ओ, माँगे ऐडे खता करा, मिदे महत्या इन्ने या गेवल गाव क्यूवा। बाती वापी इक्कांगे इला इतने पेन नमु या किया इतने कोटे होंदा कहने पुलु अंदर बैठ दखिए ला सिंगल वेद मात्रु गैन्ना मटे गुड़ा का है क्यों है इतने दिन मटे एक ने इच्छर विश्वास यक ने और इसी वेरे वो विश्व कार्मियों क्यों आटे कर पुदे यक ने नहीं वेद मात्रु किया ला वैरीय मेन ने शास्त्र कार्य मंत्र कार्य वही मंकी ने विद्या महात्या और क्या ना खता करने वालों होरे विद्युनी सा सास जगह ने मिनिसुंग के तीने विश्वास यात बिंदल तीये ने देखो ये विद्या महात्या लेडू सानी पकड़ने वाले कल तीये ने वाले ओ माँ मैं क्यों वगमान जगत तय क्यों वे बाती विकांगी पहनने मुखिया ला एम नांग एक का यम मागे पुता सानी पकड़ने वाले පරිස්සම් මල්ලි කවුද මල්ලි ගෙදර ඉන්නේ ආ වයිෆුයි වයිෆ්ගේ අම්මයි මේ අපේගේ තේ ටිකක් බීලා අනේ මල්ලි තේ නම් නැතුවත් කමන්නේ අපි ගිහින් එන්නම්කෝ නෑ නෑ එම කියලා කොහමද මල්ලි එන්න එන්න තේ ටිකක් බීලා නෑ නෑ ඕන්න නෑ අයි මේ මල්ලි කියන එකේ තේ එකක් බීලා මම ආ මේ ඉන්නේ මගේ වයිෆ් දිලු මේ ඉන්නේ වයිෆ්ගේ අම්මා කවුද මේ ළමයි අනේ අම්මේ අපිට මේ පොඩි කරදරයක් වුණා තව මෙදි. ඒකෙන් අතුරගෙන මේ ආවේ. කරදරයක් කියන්නේ? හරි හරි කියන්නම් කියන්නම්. දිලු ගිහිල්ලා අපි හැමෝටම තේ ටිකක් වක් කරගෙන එන්න. එන්න අයියට. එන්නේ නැතුවට එන්න. අනේ නෑ මල්ලි මෙතන හොඳයි. මෙතන හොඳයි. අනේ. ඇතුළට ගියා වගේ තමයි. දාස්නේ. හරි. අනේ පොඩක් ඉන්න මං එන්න. ආ හරි මල්ලි හරි. सुबानी ते कब माय पुता एवी दिन वने दे गी अतले में त्यागन में थोंदने आने टिका किरीली बैठे ना एलिटा तिक्का गेन ना होना एलियट नंगे कंगे नोनी तमाय ये उन्हारे तिंग अभी बाया है हो आरे क्या ने सुबह ने अभी तामा जीवते ने बाये बाये ने तो बाये तिंग मैं विचार दे वाले कब अकला मैं मिन्ने का लोग दे आ देंगे क्या ने वेदम हात्या नाड़ी बाला तो ले रखे हैं ने नाड़ी अलग ने मैं ती है बाये रिपोर्ट से हम लोग गड़ा गांडे किए ना वालो अय्या की मम्मी लंगे एक्की टिकेवा एम आर ई का करगने की
सिंगल विद्युत तेव बलनुद मंगे तेहवा ये तेहा की ना स्कैनिंग की आने एक्सरे की आने फिजिक्स केमिस्ट्री में सा वेस्टर्न मेडिसिन ने वेलू अने मंदा वो मुन विद्या विंहारी मगे पुता सोकर गण पुराण मटे ये थे अपी अनगढ़ तीन रिपोर्ट अब कमिटी कर आई हम रिपोर्ट ना गे पीरे नम तीन अके मैं टापी कीन दे वाले है ना मदर ओ उन्दर तेरे ना उन्दर टेहे ना एवं नट मैं प्रतिचार दाखवा नियागी था आता रे विधरा है वेलावट नियागी था आता त्यागा बने अके एन अंदर मां याना अक्का मटे किया ने विदेम हाथ तेरा करना दवसा है बे पराकु करना नहीं पा हरे मां किया ना अने थैंक यू नांगी දෙය වෙන්න තියා මෙහාට එවන්න ඇත්තේ අක්ක මහත්තයා බන්න හොස්පිටල් එකට යනවද ඉඳලා හිටලා යනවා මාත් එන්නන් දවසක මට තාසේ ඇත්තේ කතා කරන්න බලමුකෝ क्या गहन में पिया केक दाखला वागे अम्मे साली तब हनी देये ने नांगी हनी नांगी कवाद नांगी हिरे निदहासुने निदहासुने आके माटे ऐप हम बुना हाँ इन्हें तीन ऐप हम बुना केले की आने निदहासुना किये ने कने ये मत नया के को पियती संकल नंद अने काउद नांगी दाने मिन्या कोहेट की हिला दिखेला नांगी टकिया ने नांगी आपी मेदा वसलो आगे नमाइ कता कर कर ही टी ओ अड़ाई दिन बोरु है मैं उंबा खाटे भागा नी ऐ दिमाग ऐतने क्यों है ऐतु उना ते का किया ने वेला वक्त ये ना बंग मैं कोल्ला टे पीसु नांगी मूते के मेतने हिटियो तापे पीसु डबल वेनवा नांगी टे महान सिद्ध ऐती नी अपी आमु गेट मात देना बो कोहे देने ओपदूप हांड काउद बंद एंग ओपदूप क्यों है ඒ අම්මලානේ මාතාස රිමන්ඩ් එක ගැන කතා අහන්න මේ කොල්ලන්ට පිස්සු නංගි අපි යමු ගෙට ඉතින් ඉතින් නංගි කියන්නකෝ රිමන්ඩ් එකේ විස්තර ටිකක් අපි යංකෝ ඇතුළට ගිහින් කතා කරමු සාලිත උඹ එහෙම ගෙට එන්න ඈ මෙයාත් හැමදාම කියන්නේ බයික් එකක් ගන්න ඕනේ කියලා මම කියලා තියෙන්නේ පළයන් බස් එකේ මේට වඩා අනුතුරක් උනා නම් මොන දෙයියන්ට කියන්නද අම්මා ගෙනගිය ඇත්තක් තියෙනවා ඒත් ඉතින් මොනව කරන්නද කාර් ගන්න ඉතින් අපිට සල්ලි නෑනේ කාර් මොකටද බස් තියෙන්නේ එනං අම්මේ අපි ගිහිල්ලා එන්න නංගි තෑන්ක් යූ ආ සංග්‍රහවලට ආ ඒක මොකද්ද අයියේ අයියලා ගියාම දැන් ඔය ඔතනින් හරවන්න එපා කෙලින්ම ගියාම බුදු පිළිම ගාවින් දකුණට හරවන්න කෙලින්ම මේන් රෝඩ් එක හරි මල්ලි අපි හොයාගන්න එන ගියෙන් එන්න මේ මාලි පොඩ්ඩක් එන්න පොඩි දෙයක් තියෙනවා කියන්නේ මොකද ඇයි යන්න පොඩි යන්න ආ පරිස්සම් හරි මේ මන් දන්නේ පායනකොට පැලෙන්න පායනවා වහිනකොට ගලන්න වහිනවා සොදෝ සොදෝ මම වතුර එකක් ගේනවාකෝ अयो वतरे संकल वेलाव मतक मंग अंजलि මතකයි මතකයි සුදු මේ මැරිච්ච අංජලිය ඇවිල්ලා මැරිච්ච කවුද මැරුනේ ඇයි අර මේ ආර්ය ශීලාද කවුද අර මැරුවා කිව්වේ අර
යෝ පියතිස් අංකල් ආරේශීල මාව මැරුවේ නෑ මමයි ආරේශීල මැරුවේ මං කියන්නේ එහෙම කියලානේ කියන්නේ මේ පියතිස් මොන මඟුලක්ද ඔයි මේ එකම වචන දවසට කීපාරක් නම් අහන්නද මොකක්ද දැන් ඔය කියන එක වචනේ සුදු සුදු ආ ඒක නම් දැන් මටත් එපාලා සෑහෙන කාලයක් වෙනවා මොකද්ද මොකද්ද තමුස කිව්වේ හරි හරි ඒවෙන් වැඩක් නෑ දැන් තමුස කියනවා මෙහාට ආවේ ඇයි කියලා මං ඒව අහලා ඉවරයි ඒවට ඉතින් මං ඇහුවේ නෑනේ පියති සංකල් එපා කියනවා නම් කමන්නෑ කේ මං ගෙදර යන්න නෑ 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 යන්න ඕන තමයි මං කැමති නෑ හිරේ විලංගු වැඩිච්ච කෙනෙක් මේ ගෙදර තියා ගන්නවට නංගි මෙයාගේ කැමැත්තෙන් අකමැත්තෙන් වැඩන්නේ මං වාට ඉන්න කියලා ඉවරයි එහෙම බෑනේ ඉතින් මේ පියතිස්ස මං දැන් මේ නංගිට ඉන්න කියලා කැමැත්ත දීලා ඉවරයි ඒ හින්දා ඒව විතර වෙනස් කරන්න කියන්න එපා හරි හරි සම්මතයි සම්මතයි ප්‍රශ්නයක් නෑ නංගි ගෙදර ඉන්න මං කිව්වනේ ප්‍රියන්ත මේ කේස් එකට යනකොට රෙඩි වෙලා යන්න කියලා. දැන් දැක්කන මිච්ච වැඩි. අයිසී ලෝයස්ලා තර්ක ගේනකොට පොලිසිය බලු වෙලා බෑනේ මේ විදියට. අපි ෆයිට් කළා සර්. ඒත් ඉතින් මැජිස්ට්‍රේට් අපදුන්නා. පරාද මාත් එන්නයි තිබුණේ අයිසී. මගෙත් වැරද්ද වෙන අඩුවට ගියේ නැති එක. කෙල්ලේ එලීන් එක අපිට අවාසියක්ද සර්? අවාසියනේ ප්‍රියන්ත පැහැදිලිවම අවාසි. එකක් ඔය කෙල්ලට දැන් බාගෙට පිස්සු. ඉලියර පැනලා මොනව කරයිද දන්නේ නැහැ. ඊළඟට කෙල්ලට විරුද්ධව තව කේස් එකක් තියෙනවා. ඒක ෆයිල් කරන්න ඕනේ. කෙල්ල පැනගත්තොත් මොකද කරන්නේ? අපි දිගටම විරුද්ධුනා සර් රැපදෙනවට. එහෙම විරුද්ධ වෙලා විතරක් හරියන්නේ නැහැ ප්‍රියන්ත. ඒවට හේතු දක්වන්න ඕනේ. මොකද මං හැම වෙලේම කියන්නේ මේ පොලිසියෙන් අපි මීට වැඩිය නීතිය දැනගන්න ඕන කියලා. හොරු මිනි මරුව අල්ලලා විතරක් වැඩක් නැහැ ප්‍රියන්ත. අපි නඩු දිනන්නත් ඉගෙන ගන්න ඕනේ. තමුසල කොහොම හරි අමාරුවෙන් ගෙනල්ලා උන් කූඩුවේ දානවා. දාලා කඩේ වහලා දානවා. අපරාධකාරයෝ ඒක දන්නවා ඉසේ හැමදාම එකම වැරද්ද තමයි මේ කරන්නේ අම්මේ අම්මේ කොහෙද පොවා යන්නේ අම්මේ ආ මේ ඇවිත් තියෙන්නේ ඒ දන්නේ අපිව මතක් උනේ නේ මට ඉතින් ඔයාව හැම වෙලේම මතක් වෙනවා අනේ මේ නිකන් ඵලයන් බම්බරු කියන්නේ නැතුව දැන් ඉන්නේ වුන් කසාද බැන්දම ඉස්සෙල්ලම අමතක කරන්න තමුන්ගේ අම්මාව ඊට පස්සේ කරන්නේ ගෑණිව ඔලූඩ තියාගෙන අම්මා අමතක කරන එක ඔව් ඉතින් ඒක එහෙම තමයි දැන් අම්මා කියන්නේ අම්මා ලොක් කරන ගෑණිත් එක්ක ජීවත් වෙන්න පුළුවන් කියලාද හා දැන් අරුණිය උඹට කිව්වද අම්මා වාසය කරන්න එපා කියලා ආ නේ අරුණංගිය කවදාකවත් එහෙම කියන්නේ අරුණංගිය කියන්නේ මොකක්ද දන්නවද යන්න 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 ගිහිල්ලා අම්මෝ බලන්න යා වාස්ත්‍රි කරන්න යත් එක කතා බහ කරන්න එහෙම කියන්නේ යා පන්නනවා එම වෙලේම පන්නනවා අම්මෝ බලන්න යන්න කියලා අදත් එහෙනම් පන්නල වෙන්නේ නැති මේ පැත්තට එන්න ඇත්තේ නේ නෑ අද පෙන්වුවේ නෑ අද මං ආවේ ස්වේච්ඡාවෙන් දන්නේ නේද ස්විච්චාවෙන් මේ පැත්තට එන්න හිතුනේ? අරි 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 මම මේ ඌ ඔයාට සේප් එකේ පස්සේ කියන්නම්කෝ. දැන් ඔයා යන්න. ගිල්ල මොකක්ද දාන් එන්න ඕනේ? පුතා රංජි ස්පෙෂලිටි එක. ආන් එක දාන් එන්න. යන්න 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 යන්න. මොකද්ද බං ඒ පුතා රංජි ස්පෙෂලිටි? අයිය අයියෝ ඔයා වෙනදට දාන්නේ අප්පා. අරි ස්ටෝන් ටී එක අන්නේ එක යන්නකෝ යන්නකෝ ගිල්ල දාන්නකෝ හරි හරි පොඩ්ඩක් හිටහන් ඉතින් මේ මේ මොකද මදුකණන් ගියා පේන්නේ නැත්තේ ඒකිගේ දැන් ඉන්න බොස් හරි නීති තදයිලු වෙන්දට නම් බං ඉතින් තියෙන වැඩ ටික ඉක්මනට ඉවර කරලා දාලා ඒකේ ගෙදර දුවගෙන එනවනේ දැන් එහෙම බෑ ඉතින් වැඩ ටික ඉවර කරන්න යා වැඩට ගියාද ඌ ඒකේ සතියේ දවස්වල් දෙකක් ගියානේ දැන් අර ඇඟිලි සලකුණ මැසිමට උදේ 9යි හවස 5යි තියන්නම ඕනෙලු නැත්තම් පඩියෙන් කපනවලු එතකොට අම්මා තනියමද දවල්ට ඉන්නේ දවල්ට තනියම ඉති මං කියන්නේ ඔයාට මරු වැඩ ඔයා ඔයා ගන්න
නයිට් ඩියුටි කරන බෝඩර් කෙනෙක්. ආ එතකොට දවල්ට යා ඉන්නවා. රේට් මොදු කණන් ගියා ඉන්නවා. බලන්න 1 රූම් 2 බෝඩර්ස් and 2 චාර්ජර්ස්. මේ මගෙන් කුණු හර පහන්න නැතුව හිටපන්. පොඩ්ඩක් හිටහම මන්ත ඒක හදාගෙන එනකම්. හැබැයි මම නම් කියන්නේ එකම දෙයයි. අපි මේ කරන්න යන්නේ බයහනකයි කියලා. හොඳට හිතලා බලපන්. අර ඇටෙන්ඩන්ට් කාර අදිසීර පොලිසියට ගියොත් අපි මොකද කරන්නේ? ඉතින් මොකද වෙන්නේ? ඈ? අයි පොලිසිය අපි හොයාගෙන එන්නද? අනේ පිස්සුව. ඕන්නම් ඉතින් ධර්මයියට චෝදනා කරයි. මොකද මම වෙන්නේ? එල්ලුම් ගහට යන්න ඉන්න මිනිස්සයාට චෝදනා දැම්මත් මොකද වෙන්නේ? ඈ? ඇයි ඔකේ දෙපාර තුන් පාර කෙල්ලන බෑ? හැබැයි මේ වැඩේට ධර්මය කැමැත්තක් ගත්තා නම් තමයි හොඳ. කැමැත්ත විමසන එකත් මේ ප්ලෑන් එකේ තියනවා බං. එයා කැමති නම් අපි මේක අතහැරලා දාමු. හැබැයි මං හිතන්නේ ධර්මය මේ වැඩේට මේ වෙලාවේ අකමැති වෙයි කියලා. හරි. ඇටෙන්ඩන්ට් කාර මේ වැඩේට අකමැති වුණොත්? තමයි ප්‍රශ්නේ. අකමැති වුණොත් අපි වෙන ක්‍රමයක් හොයන්න වෙනවා. මේ අපිට බෙයිද බං මේක ඇටෙන්ඩන්ට් කෙනෙක් වගේ විශ්වාස කරගෙන කරන්නේ. වැඩේ හරියන්නේ නැහැ බං. ඔබට මතක නැහැ අර අංජලීට වැඩි තියන්න කියලා අපි දෙන්න කාපු පරිප්පුව. එදා හිටිය පොලිස් කාර්යෝ දෙන්නයි. අද කී දෙනෙක්ද බං? මට ධර්මයයි ජීවිතේ ගැන බයක් බං තියෙන්නේ. මේ වෙලාවේ ධර්මයයට ධර්මයගේ ජීවිතයට වඩා වටින්නේ යාගේ කොල්ලගේ ජීවිතය. මම මේ කරන්නේ ඒකට හෙල්ප් එකක්. දැන් බන්ධනාගාර බස් එකට වැඩි කියලා පැනගත්තට වඩා වැඩි උමනාවක් ධර්මයයට අද තියෙනවා පැනගන්න. අපි උඹලා මැරිලා හරි කමක් නැහැ. අපි ධර්මයියව බේරගමු. එච්චරයි. ආ මට මදු කපෙන්නවා. උඹේ මගුලට උඹ වියදම් කළා තියෙන අපූර්ව. අනේ අම්මපා බං. ඔහොමත් වියදම් කළා මගුල් කනවා මම මගේ ජීවිතේට දැකලා නැහැ. අනේ බං ඔය සල්ලි ටික වියදම් කළා රටක රාජ්‍යක ගියා නම් අඩු ගන්න ඒකවත් බලලා එනවා බොරු වැඩනකොට. වාහනේ දුන්න එක නෙමෙයි මෙතෙන් තියෙන ප්‍රශ්නේ. ඕක අරන් ගිල මොන පිස්සුවක් කෙලිද කියන එකයි ප්‍රශ්නේ. කමන්නේ බං. ඕනි පිස්සුවක් කෙලින්නද? මේ වෙලාවේ ඔකට කොක්ක දාන්න ගියොත් තියෙන ආලු ගමන් නැති වෙනවා. අන්නේ අම්මේ මි මගුලක් නම් කතා කරන්න එපා. මම්මේ ගෙවල් කුලි ගෙව ගන්න බරුව ගෙවල් කුලි වණ්ඩ හොඳු මන්දුලා ඉන්නවා. අම්මා මෙතන මගුලක් කතා කරනවා.